Hello guys, ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් guys, අද ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ට සාමාන්‍ය CPM එකේ තියෙන ඩිෆෙන්ඩර් එක වගේ තියෙන මේ ජිප් එක යන්න තමයි හදන්නේ පොඩ්ඩක් ඔෆ් රෝඩ් පාරක්. සුපිරි ඔයගොල්ලන්ට පේනවා ඉතින් ජිප් එක එහෙම හොඳට තියෙනවා. මම පොඩ්ඩක් මොඩිෆයි එහෙම කරලා තියෙන්නේ. අයි මේක ඇතුළ බලමු පොඩ්ඩක්. ඇතුළේ මේ වගේ තියෙන මේ හොඳට තියෙයි. ඇත්තටම ඩිෆෙන්ඩර් ලෑන්ඩ් රෝවර් කම්පැනි ඩිෆෙන්ඩර් එකක් වගේමයි. හොඳ කුෂන් එහෙමත් තියෙයි. අපි එහෙනම් යන් අදලේ. කියලා බලමු. ඉතින් guys, අද අපි වැඩි කතා බහ කරන්න නැතුව පොඩ්ඩක් තමයි යන්න තියෙන්නේ. අපි බලමු. කම්මැලිත් එක්කනේ කට්ටියට මේක බලන කට්ටියට. අපි උඩ පැත්තට දාලා යමු පොඩ්ඩක් බලමු. ඉතින් මෙතන නෑ. මෙතන තීතු පාරක් නෑ. තියෙයි guys. එන්නේ පටු පාරක යන් අපි. ඔව්. පොඩ්ඩක් මේ පිකප් එක එහෙම වැඩි හොඳට මේ. ඒ කියන්නේ හෝස් පවර් වැඩි නෑ, 200 ගානේ හැරුවනේ මේ මොඩිෆයි කරන්න ඕනේ 400 විතර කරගත්තා නම් හොඳට අද්දනවා. මම මෙතෙන් තියෙයි ගයිස් පාරක් අපි ගිහිල්ලා බලමු. හොඳ ඔෆ් රෝඩ් පාරක් වගේ ඒක නම්. ටයර් ටික මාරු කරන්න බැරි වුණා ගයිස් මට. ඒක හින්දා ඉස්සර අම්මට සිරිසිල්ලා. ආයෙ පොඩ්ඩක් රිවර්ස් එකට අරන් එමු ආයෙ. ටයර් ටික දාන්න බැරි වුණා ගයිස් මට ඔෆ් රෝඩ් ටයර්. අපි පොඩ්ඩක් ඈතට ඇවිල්ලා අදිමු බලන්න. අවුලක් නෑ, ෂේප් එකේ අදිනවා. මේ සුපිරි ගයිස් ඈ. ඉතින් බොයිස්ලා ගර්ල්ස්ලා සේරම මගේ YouTube channel එක subscribe කරලා නැද්ද? මොකද්ද බං ඉතින් දැන්ම ගිහින් ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ subscribe කරන් එන්න. ඉතින් යාළුවනේ මේක like 10ක්වත් අරන් දෙන්න අඩුම. අපි කොහොම හරි subscribe 10ක්වත් ගහන්න ඕනි. ඒකින්ද හැමෝම subscribe කරලා මට support එකක් දෙන්න. ඉතින් ඉස්සරහට ගේන්න ඕනි මොබයිල් ගේම් වීඩියෝ ඔයගොල්ලෝ පොඩ්ඩක් කමෙන්ට් කරන් යන්න. මං ඒවත් අනිවාර්යයෙන්ම ගේනවා ඔයගොල්ලෝ ඉල්ලන ඕනම දෙයක්. අපි දැන් මේ උඩ පාර යන් ගයිස්. ආයෙ පොඩ්ඩ ඇතුළ දාගෙන ගිහිල්ලා බලමු. පොඩ්ඩක් ෆීලින් එක පොඩ්ඩක් ඒක විඳින්න බෑ. ඔව් නෝ. කැරෙනවා අන්තෙටම. අවුලක් නෑ ගයිස්. දෙවි පිහිටින් යනවා. මට පාර පේන්නේ නෑ යාළුවනේ මේකේ. මා කැරගෙනවා යාළුවනේ. ටයර් එක හොඳටම කැරගෙනවා. අපි අර මේ කන්දක් තී පොඩ්ඩ එන්නේ හරියට ගිහිල්ලා බලමු පොඩ්ඩක්. අම්බෝ බොහොම අමාරුවෙන් එන්නේ ලිස්ස ලිස්ස. අම්බෝ තව පොඩ්ඩක්, තව පොඩ්ඩක්. වැදුණානේ. බලමු යාළුවනේ පොඩ්ඩක් වැදුණා මොකද්ද උනේ කියලා. මොනක් එහෙම මෙහෙම ලොකු ඩැමේජ් එන්නේ නෑ මේ වාහනේට. ඩිෆෙන්ඩර් එකක් වගේ ඉතින්. අය මෙන්න මේ හරින් පොඩ්ඩක් බැහැලා නවත්තලා බලමුද යාළුවනේ. ඩ්‍රෝන් ෂොට් එකක් එහෙම අරගෙන අපි වාහනේ. හෑන්ඩ් බ්‍රේක් අදින්න ඕනි ඔක්කොටම කලින්, නැත්තම් ගියොත් එහෙම අන්තයි. යතුරත් ඕෆ් කරලා එළියට බැහැලා අපි පේන් එක්කම යමු.. ඒ කියන්නේ අපිව පේන ඩ්‍රෝන් ෂොට් එක, සුපිරි ඩ්‍රෝන් ෂොට් එකක් ගමු යාළුවනේ. මාර ලුක් එකක් යාළුවනේ. ඇත්තටම සුන්දර පරිසරයකට අපි ඇවිල්ලා තියෙන්නේ යාළුවනේ අන්තිමටම. සුපිරි. ඉතින් එළම තමා. එහෙනම් යාළුවනේ අපි තව පොඩ්ඩක් දුර ගිහිල්ලා ඊ වාහන යනවා, වාහන යනවා. අඩෝ ගයිස් වාහන ගියා. මම හෑන්ඩ් බ්‍රේක් එක ඇද්දට හෑන්ඩ් බ්‍රේක් එක. අයියෝ ගයිස් අන්න වාහනේ යනවා අයියෝ. ඒ මං හිතුවක් නෑ අයියෝ ෂේ. අපේ වණ්ඩිය උඩට ගන්නවා නම් බොරු යාළුවනේ. ෂෙක් අපිටත් උන වැඩක්. අයියෝ ගයිස් දැන් අපි මෙතෙන්ට යන්. අපි ගිහින් පොඩ්ඩක් බලන්න වෙන මොකක් හරි සීන් එක. අම්මා යාළුවනේ තියෙනවා අපේ භාණ්ඩේ. අපි පොඩ්ඩක් නැගලා බලමු මේ මොකද වෙන්නේ කියලා. එදා මේ මේකේ යාළුවනේ මේ සීට් එක දැන් පල්ලෙහාට යනවා. අම්මා පල්ලෙහාට ඇවිල්ලා තියෙන යාළුවනේ අවුලක් වෙන එකක් නෑ අපිට. ඉතින් යාළුවනේ දැන් අපි නැගලා බලමු. හෑන්ඩ් බ්‍රේක් එක තිබිලත් යකෝ ගිහිල්ලා මාර වැඩේ යාළුවනේ. බලමු පොඩ්ඩක් ගිහිල්ලා. හෑන්ඩ් බ්‍රේක් එක අද්දන්නේ නෑ අය අද්දන එක නම් බොරු. හෙමීට ගියොත් තමයි යාළුවනේ ගේමක් ගහන්න පුළුවන්. ඒ වුණත් බැරි වෙයි මේ ටිකෙන් යන්න. ඔෆ් රෝඩ් ටයර් යාළුවනේ අපි දාගත්තේ නෑ. අයියෝ ෂේ. අපි පොඩ්ඩක් වෙන පැත්තකින් වන් ගිහිල්ලා බලමු. මෙන්න මේ හරියෙන් ඔය අපිට අද්ද ගන්න තිබ්බොත් නම් හරි. දන්නේ නෑ යාළුවනේ. ටයර් එක ලිස්සනවා අම්බානකට. ආ මෙන්න මේ හරියෙන් අද්ද ගත්තොත් තමයි යාළුවනේ. මං ඔතනින් ඇද්දෙනවා. අනිවාර්යෙන් අම්බාන්ඩ. අම්බෝ ඇති යන්දන්. අපි මේ ගල ගාවටම පොඩ්ඩක් ටයර් එක උඩට දාලා ආන් ආකාරයට හොඳට හෑන්ඩ් බ්‍රේක් එක අදින්න දරුවා. දැන් බැහැලා. ඉතින් යාළුවනේ ඔන්න අද මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් මං අද ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම බුසන්නයි..